Hello, good morning. මේ ඩිරෙක්ටර් ජෙනරල් ඉන්නවද? මිස්ටර් රුවන් චන්ද්‍ර. ඔව්, මම මගේ නම මිල් රොයි. මම ඊට කලින් ඔබතුමාත් එක්ක එකපාරක් කතා කරා. මගේ RTI appeal number එක තමයි 1559. 1559 හරි. ඔව්. 2025ද? 2025. ඔව්, පොඩ්ඩක් ඉන්න මං චෙක් කරන්නම්. ඔව්, 2025. හරි. ඔව්, දැන් මම කලිනුත් කතා කරලා මං ඇහුවා මගේ මේ ඇපීල් එක පොඩ්ඩක් කල් ගිහිල්ලා තියෙනවා. ඔව්. ඉතින් මට දිනයක් ඉල්ලුවාම මට කිව්වා මේ රික්වෙස්ට් එකක් දාන්න කියලා. මං දැන් ඊමේල් එකකුත් යවුවා. යවුවා. ඔව්, මට සතියකින් ලියුමකුත් යවනවා කියලා කිව්වා. හැබැයි තාම මට ලියුමක් හම්බුනේත් නෑ. තාම හම්බුනේ නැද්ද? නෑ. දිනේ තාම මේ දැනුම් දීලා නෑ නේ. ඒක දීලත් නෑ. එක සැරයක්වත් ආවේ නැද්ද කමිෂන් එකට? නෑ, කමිෂන් එකට ආවා. කමිෂන් එකට ඇවිල්ලා පෙබරවාරි මාසේ 29 තිබ්බේ. ඔව්. ඊට පස්සේ එතනින් මේ 29 නේ. ඔව්. ඊට පස්සේ ඒප්‍රිල් දින එක 29 ද කොහෙද දාලා තිබ්බා. එතනින් පෝස්ට්පෝන් වුණා කියලා මම කෝල් කරලා තමයි දැනගත්තේ. ඔව්. ඉතින් ඊට කලින් දවසක, ඔව්, කලින් දවසක තමයි ඉන්ෆෝම් කරේ. දැන් කොහොමද මේක ඉස්සරහට යන්නේ කියලා පොඩ්ඩක් දැනගන්න පුළුවන්ද? ඔව්, ඉස්සරහට දැන් අපි දැනුම් දීමක් කරනවා. එදා කියන්න බැරි වෙච්ච ඒවා. එතකොට තව අපි මැයි මාසේ, මේ ජූනි මාසේ ෂෙඩියුල් කරලා තියෙන මට මතක විදියට. ඔබතුමාගේ මොබයිල් නම්බර් එක දෙන්න බලන්න. 07 07 8. ඔව්, 07 077 077 0477 0477 522. 522. මේ මහත්තයා මේ 077 ඔව්. 0477 522. ඔව්. මේ අර ඔබතුමා, ඔව්, ඔබතුමාලා කලින් කිව්වා මේ මොකක් හරි මේ ඇමතිතුමාට මේ මොකක් හරි කැබිනට් පත්‍රිකාවක් හරි රෙකමෙන්ඩේෂන් එකක් යවුවා කියලා මේ මොකද්ද? ඇපීල් එකක් සම්බන්ධ? නෑ නෑ, ඇපීල් එකක් සම්බන්ධව නෙමෙයි, මේ කල් යන එකයි ස්ටාෆ් මදිකම නිසායි රිසෝසස් අඩුයි කියලා. ඒක මේ ඒ ඩොකියුමන්ට් එක කොහොමද ගන්නව නම් ඔබතුමා යවපු ඒ ඩොකියුමන්ට් එක ගන්න ක්‍රමයක් නැහැ. ඒ රෙකමෙන්ඩේෂන් මොකක්ද දන්නවද? මේ අපි තාම ඇමතිතුමා හම්බුනොත් පොඩ්ඩක් ආන්න ඔය සම්බන්ධව. ඔව් නෑ, ඒක නැත්නම් ඉතින් ඒගොල්ලන්ගෙන් අහන්න පුළුවන් හම්බුණා. ඔය ඒක තමයි මොනවාද අඩුපාඩු තියෙන්නේ කියලා කියන්න පුළුවන්ද මට? අඩුපාඩු ඔබතුමාට මං හිතන්නේ මං එදා කිව්වා. මොකද්ද නෑ දැන් පොඩ්ඩක් මට කියන්න පුළුවන් කමක් තියෙනවද? දැන් කිව්වත් ඒ ටිකම නේ මහත්තයෝ ඉතින් නෑ නෑ, ඒක තමයි මට මතක නෑ. නෑ, ඔබතුමාගේ ඇපීල් එකට මොකද උනේ කියලා මං දැන් චෙක් කරලා කියන්නම් හොඳේ. ඕකේ, මොකද්ද අඩුපාඩු කියලා කියන්න අමාරුයි නේ. අමාරු නෑ, මං කිව්වා කලින්. මොකද්ද ඒක තමයි මට කියන්න. ආයේ කිව්වත් ඒ ටිකම තමයි. මට නෝට් එකක් දාගෙන මට අහන්න පුළුවන්, ඒකයි මං ඇහුවේ. නෑ, නෑ, ඒක කරන්න බෑ. හරි.